අයිබන් කියලා පිළිගන්නවා Learn with Puba YouTube channel එකට ඔයාලා අද අපි බලමු Python වලදී use වෙන data types මොනවද කියලා. ඊට කලින් මතක් කරනවා තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා. එහෙනම් අපි යමු අද අපේ මාතෘකාවට. මොනවද මේ data types කියන්නේ? data types කියන්නේ දත්තවල ස්වභාවය අනුව ඒවා වර්ගීකරණය කර නැත්නම් වර්ග කරන ආකාරය. Python වලදී මූලිකවම data types පහක් තියෙනවා. Numeric, Boolean, set, sequence, dictionary. Numeric තවත් කොටස් දෙකකට බෙදෙනවා. Integer, complex numbers, float. ඒ වගේම sequence type එකක් තවත් කොටස් තුනකට බෙදෙනවා. Strings, lists, tuple. ඒවා ගැන අපි ඉස්සරහට කතා කරමු. ඊට කලින් අපි mutable, immutable කියන concept එක ගැන පොඩ්ඩක් පැහැදිලි කරගන්න. Mutable කියන්නේ අපිට වෙනස් කරන්න පුළුවන් දත්ත. Immutable කියන්නේ අපිට වෙනස් කරන්න බැරි දත්ත කියන එක තමයි. සරලම තේරුම. හරි, අපි දැන් බලමු numeric data type එක යටතේ තියෙන integers නැත්නම් int කියන data type එක ගැන. Integer කියලා කියන්නේ පූර්ණ සංඛ්‍යාවලට. මේ ගැන අපි කවුරුත් කතා කරලා තියෙනවා. Integer එකක් කියන්නේ immutable object එකක්. Complex numbers. එහෙමත් නැත්නම් complex කියන්නේ සංකීර්ණ සංඛ්‍යා. Complex numbers කියන්නේ immutable object එකක්. Float නැත්නම් floating point numbers කියන්නේ දශම සංඛ්‍යා. Float කියන්නේ immutable object එකක්. ඊළඟට bool නැත්නම් boolean කියන්නේ true false කියන value එක තමයි. boolean කියන්නේ immutable object එක. set data type එක use කරන්නේ item ගොඩක් එක variable එකකදී store කරගන්න. set කියන්නේ mutable object එක. ඊළඟට අපි බලමු sequence data type එක යටතේ තියෙන string කියන data type එක ගැන. string use කරන්නේ textual data represent කරන්න. මේ ගැනත් අපි කලින් වීඩියෝ එකකදී කතා කරලා තියෙනවා. string අනිවාර්යයෙන් single quote නැත්නම් double quote ඇතුලේ සඳහන් කරන්න ඕනේ. string කියන්නේ immutable object එකක්. list කියන්නේ set වගේම item ගොඩක් store කරන්න use කරන data type එකක්. list use කරන්න ඕනේ square bracket ඇතුලේ. list කියන්නේ mutable object එකක්. tuple කියන්නේ multiple value store කරන data type එකක්. tuple immutable object එකක් විදිහට තමයි ගෙනින්නේ. tuple use කරන්නේ round brackets ඇතුලේ. dictionary කියන්නේ multiple value store කරන data type එකක්. dictionary mutable. ඒ වගේම duplicate values දාන්නත් බෑ. අද අපි කතා කළේ Python වල data types ගැන කෙටි හැඳින්වීමක්. comment section එකේ මම දාලා තියෙන link එකෙන් presentation එක download කරගෙන ආයෙ බලන්න. ඒකෙන් ඔයාලට තව හොඳට පැහැදිලි කරගන්න පුළුවන් වෙයි. data types කියන්නේ මොනවද කියලා. හැමෝම තවත් අලුත් episode එකකින් මතක් කරනවා වීඩියෝ එකට like කරන්න කියලා. ඒ වගේම මම කියපු දේවල් වලට අමතරව තව එකතු වෙන්න ඕනේ දේවල් තියෙනවා නම් comment කරන්න. තව කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් එන්න Learn with Puba YouTube channel එකෙන් තවත් අලුත් episode එකකින් හම්බෙමු.